පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. උතුරු කොළඹ පළාත් සභා පාසල් දැනට 29ක් තියෙනවා. ඒ ගුරුවරු ඉන්නවා 80-90. ළමයි ඉගෙන ගන්නවා සිංහලයි දෙමළ මාධ්‍යයෙන් 14271. නමුත් කොළඹ මහනගර සීමාවේ කොළඹ 13-14-15 වෙන බල ප්‍රදේශයේ කිසිම ජාතික පාසලක් නැහැ මේ වෙනකොට. ඒ ප්‍රශ්න නිසා උතුරු කොළඹ පාසල් ළමුන්ට ජාතික පාසලක් නැති නිසා විශාල වශයෙන් සමාජ විරෝධී ක්‍රියාවන් මහා පරිමාණයෙන් සිදු වෙනවා. පාසල් අධ්‍යාපනයේ ඉවර වෙලා ළමයෙක් එළියට යනකොට උතුරු කොළඹ ළමයිට සාමාන්‍යයෙන් රැකියාවක් කියන දෙයක් ගන්න පුළුවන් වෙන්නේ සුළු සේවකයන්ගේ රැකියාවක් කම්කරු රැකියාවක් තමයි. එහෙම නැත්නම් ඔය ත්‍රිවිල් එකක් වගේ දුවන එක තමයි කරන්න වෙන්නේ. ඒක නිසා සමාජ විරෝධී විශාල ලෙස පැතිරිලා තියෙන උතුරු කොළඹ ආසනිය තුළ මත්ද්‍රව්‍ය උග්‍ර ලෙස තියෙනවා. සමහර ගෙවල් වලට වඩා මත්ද්‍රව්‍ය විකුණන ස්ථාන තියෙන උතුරු කොළඹ. ඒ අපි හිතන්නේ උතුරු කොළඹට විධිමත් අධ්‍යාපනයක් නැති නිසා ඒ දරුවන් එයට යොමු වෙනවා වැඩි කියලා. පුළුවන් නම් අපි අතිගරු ජනාධිපතිතුමාගෙන් කාරුණික ඉල්ලා සිටිනවා මේ ගැන පොඩි විශේෂ අවධානයක් යොමු කර උතුරු කොළඹට අධ්‍යාපනය විධිමත් කරන්න ජාතික පාසලක් හෝ දෙකක් ලබා දෙන ලෙස අතිගරු ජනාධිපතිතුමාගෙන් කාරුණික ඉල්ලා සිටිනවා. මාධ්‍ය සහෝදරන්ගේ අවධානය යොමු කර උතුරු කොළඹ පාසල් ළමුන්ගේ අධ්‍යාපනය වැඩි දියුණු කර මත්ද්‍රව්‍ය මත්පැන් තුරන් කරන්න අවස්ථාව ලබා දෙනමින් කාරුණික ඉල්ලා සිටිනවා. ස්තුතියි.